ටෙක්සීරි ෂෝ එකට අපි යාළුවෝ ආයිබෝන් කියලා පිළිගන්න. අපි එතන කතා කරන්න යන්නේ ඩයලොග් අයිඩියා මාට් ගැන. ඉතින් ඩයලොග් අයිඩියා මාට් කියවම අපි යාළුවෝ සමහරට නොදන්න වෙන්න පුළුවන්. මේ කියලා දෙන්න යන්නේ ඩයලොග් එකත් එක එක තුලා 150ක්වත් විඳන් කරන තුව ලොකු ආදායමක් ලබා ගන්න විදිය ගැන. ඉතින් ඒ ගැන අපි අද සාකච්ඡා කරමු. इतनी अब मे वीडियो कथा कर रहे डायलॉग आइडिया मार्ट कर रहा मनोवाद ओन आवाश्यता के अभी वीडियो का दिग्गम कर गण इतनी डायलॉग आइडिया मार्ट एकला अलर्ट ऐप सर्विस ऐप अदान उड़ा पोटे वाली अर्थम ओडी पद मैट इमेल अड्रस सामान्य इमेल अड्रस जीमेल या बेसी अदागन पड़वा मंगी दिन यानी हेमती इमेल अदागा ඊට අමතරව ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕනේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කිව්වම ගොඩක් ස්පීඩ් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නම් ඔයාලට කොහෙත්ම ඕන වෙන්නේ නැහැ. සාමාන්‍ය ස්පීඩ් එකක් තියෙන කනෙක්ෂන් එකක් තිබ්බම හොඳටම ඇති. සාමාන්‍යයෙන් ඔයාලට මේ ඇප් එක හදවුවට පස්සේ අනිවාර්යෙන්ම ඔයාලට ෆෝන් එකකින් උනත් මේ දේ කරගෙන යන්න පුළුවන් ඉස්සරහට. ඊට පස්සේ ඔයාලට ඕන වෙන්නේ බැංක account එකක්. මොකද ඔයාගේ ආදායම හැමදාම මාසයක් ගානේ මාසයක නිශ්චිත දවසක හැමදාටම ඔයාගේ account එකට මේ සල්ලි ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට අනිවාර්යෙන් bank account එක තියෙන්න ඕනේ. bank account එක නැත්නම් අලුතින් bank account එකක් හොයලා හදා ගන්න පුළුවන්. මොකද ඔයාට තව internet එක හරහා ගොඩක් මුදල් හොමාරු කරන්න පුළුවන්. ඒ වගේ bank account එකක් තිබ්බොත් ඔයාට අවුරුදු 18 වැඩි නම් ඔයාට ලේසියෙන්ම bank account එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි dialog idea mart කරද්දී ඔයාලට ඕන වෙන මූලික සුදුසුකම් ටික. එතනින් එහාට dialog idea mart app එක හදන විදිහ සහ ප්‍රොමෝට් කරන විදිහ අපි ඊගා videos වලින් කතා කරනවා. ඉතින් එතකන් අපි අපේ වීඩියෝ මෙතෙන් නවත්තනවා. ඉතින් සුපුරුදු කියන්න තියෙන මොකක් කර ප්‍රශ්නයක් තියෙනවා පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අන්තර්ජාලය හරහා මේ වගේ මුදල් උපයන ඉවිද ඉගෙනකට කැමති නම් පල්ලා තියෙන subscribe button එක click කරලා අපි subscribe කරන්න. මේ වීඩියෝ යාළුවන්ට බලන්න share කරන්න. අපේ Instagram ප්‍රොෆයිල් එක තියෙන එක follow කරන්න. ඒ වගේම Facebook page එක තියෙනවා like කරන්න. ඕනනම් ඔයාලට අපේ Android market එකේ තියෙන අපේ app එක ගන්න පුළුවන් අපේ අලුත්ම videos බලන්න. එහෙනම් අපි අපේ වීඩියෝ මෙතෙන් නවත්තනවා. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.